සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නිට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේනවාට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ WhatsApp එකට ඕනම කෙනෙක් නැත්තං ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයෆ්‍රෙන්ඩ් නැත්තං ඕනම කෙනෙක් WhatsApp මැසේජ් එවලා ඒ මැසේජ් ඔයා කියවන්න ඉස්සර වෙලා එයා ඩිලිට් කරොත් ඒ එවපුගෙන ඩිලිට් කරොත් වාට ලේසියෙන් පාසුවෙන් ඒවලා තියෙන මැසේජ් මොනවද කියලා බලාගන්න පුළුවන් සුප්පිරිම ක්‍රම තුනක් අදවාලට ගෙන ඔයාල ගොඩක් වැදගත්වේ වීඩුව එක මොකද ඔයාලගේ ෆෝන් එක අනිවාරෙන් ඔයාලා මේ වෙනකොට WhatsApp පවශි කරනවා ඒ WhatsApp වල වාට මේදේ ගොඩක් සිද්ධ ලති WhatsApp ගොඩක් පවශි කරන එකන WhatsApp ගොඩක් තුට පවශයරෙක් නවාට මේදේ සිද්ධ ලති මොකද ඕනම කෙනෙක් වාට WhatsApp ඒවලා ඒ මැසේජක කියවන්න ඉස්සල්ලා එයා ඩිලිට් කරොත් වාටෙක් බලාගන්න හැකියාවක් නෑ ඒත් මමාද කියල් දෙන ක්‍රමහරාවට ලේසියෙන් පාසුවෙන් ඒ WhatsApp මැසේජ් බලාගැනීමේ හැකියාව තියෙනවා හරි යාලුවනේ එහෙනම් අපි ගිල බලමු කොහොමද මේ මැසේජස් ඔයාගේ ෆෝන් එකෙන් බලාගන්න කියලා ඔන්න යාළුවනේ මගේ channel අලෝකෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරාන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification නම් මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න යාළුවනේ ඔයාලට මම දැන් පළවෙනි ක්‍රමය කියලා දෙන්නයි හදන්නේ. මන් දැන් ඒ ෆෝන් එකින් මෙන්න මේ මගේ ෆෝන් එකට WhatsApp message එකක් ඔන්න ඔයාලට වෙන notification එකක් මෙතන පෙන්නනවා. ඔන්න දැන් මම තව message එකක් කියවනවා යාළුවනේ. මම තව message එකක් කියවනවා. ඔන්න ඒ ෆෝන් එක වල වෙන message එකක් එනවා. ඒ එවනවා. ඔන්න මම තව ෆෝන් එකේ message එකක් කරනවා යාළුවනේ. ඔන්න දැන් එකක් මම එවුවා. මේ message තුනක් මම එවුවා. message ටික මම අනිත් ෆෝන් එකෙන් delete කරනවා. ඔන්න මම දැන් අනිත් ෆෝන් එකෙන් message ටික delete කරනවා. everyone දීලා තමයි delete කරන්නේ. ඔන්න මම delete කරා මේ message ටික. දැන් බලමු අපි මගේ ෆෝන් එකෙන් කොහොමද WhatsApp message බලන්නේ කියලා. ඔන්න ඔයාලට තියෙන්නේ settings වලට ගිහිල්ලා එතනින් notification වලට ගිහිල්ලා ඊට පස්සේ එතනින් advanced settings වලට ගිහිල්ලා ඊට පස්සේ එතන notification history කියලා දෙනවා පේනවා notification history කියලා අන්න ක්ලික් කරන්න. ඊට පස්සේ යනවා ඔන්න පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන බලන්න. ඔන්න ඔයාලට පේනවා notification history කියන එකේ ඔන්න WhatsApp message මම පෙන්නනවා ඔයාලට ඊටලේ ගහලා ඒ WhatsApp message සියල්ලම මෙන්න මෙතන පෙන්වුම් කරනවා. ඔන්න දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ඔයාගේ ෆෝන් එකේ මෙහෙම බලන්න හදාගන්නේ කියලා. ඔයාලුනේ කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ යන්න ඕන settings වලට. ඊට පස්සේ යන්න ඕනේ යාළුවනේ ඔයා notification වලට. ඒ notification වලට ගිහිල්ලා යන්නේ ඒකේ advanced settings වලට යන්න ඕන. ඊට පස්සේ යාළුවනේ ඒකේ තියෙනවා notification history කියලා. අන්න මේක allow කරගන්න ඕනේ. ඒක on කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට මේ විදිහට ඔයා එයා යු මැසේජස් වලට එයා ඩීලීට් කරලා ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ ඔයාලට මම දෙවන ක්‍රමය කියලා දෙන්න හදන්නේ මේකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඔන්න යාළුවනේ ඔයාලට මුලින්ම කරන්න දෙන්නේ මේ chat bin කියන app එක ඔයාගේ ෆෝන් එක download කරලා install කරගන්න. මම මේක download කරලා දින මම දැන් මේක open කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙතන මේ තියෙනවා provide notification access කියලා අන්න එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන chat bin කියලා දිනවා ඒක on කරගන්න යාළුවනේ. ඊට පස්සේ මේ allow කියන බටන් එක press කරන්න. ඊට පස්සේ යාළුවනේ back යන්න. නැවතත් තියෙනවා මෙතන provide storage permission කියලා අන්න එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ okay දෙන්න. නැවතත් මේ security alert එක allow කරගන්න. ඊට පස්සේ යාළුවනේ නැවතත් Ingo battery optimization කියලා දෙනවා ඒක ක්ලික් කරන්න. එකත් allow කරන්න යාළුවනේ. ඔන්න දැන් ඒ setting ටික හදාන ඉවරයි. දැන් යාළුවනේ ඔයා මේ continue කියන බටන් එක press කරන්න. ඔන්න continue උඩ යාළුවනේ. දැන් යාළුවනේ මෙතන තියෙනවා setting කියලා බටන් එක මෙතන උඩ. ඒ setting බටන් එක press කරලා මෙන්න මෙතන තියෙනවා යාළුවනේ notification access කියලා. ඒක ක්ලික් කරන්න.
ඔන්න දැන් ගැලව වෙලා තියෙනවා එහින්ද බැක් කියන්න දැන් මෙතන තියෙන මේ නොටිෆිකේෂන් කියලා එකත් ඔන්නලා තියෙන්නේ එහෙනම් දැන් හරි ඔය සෙටින් ටික ඔක්කොම හදාන ඉවරයි දැන් ඔයා මේකෙන් බැක් ගිහිල්ලා මේකෙන් සම්පූර්ණයෙන්ම ඉවත් වෙන්න යාළුවනේ ඔන්න දැන් යාළුවා මම මගේ අනිත් ෆෝන් එකේ මේකට මෙසේජ් WhatsApp මැසේජ් එකක් එවනවා අපි බලමු ඒක කොහොමද නැවත බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ කියලා ඩිලීට් කරන් පස්සේ ඔන්න යාළුවා මම දැන් මැසේජ් කීපයක් එවනවා මේකට මම hello කියලා ගන්නවා ඔන්න මම මැසේජ් එකක් කිව්වා ඊට පස්සේ මම ආයෙත් එවනවා ආයෙ මම දැන් එවනවා how කියලා ඔන්න ඒකත් මම සෙන්ඩ් කරා ඊට පස්සේ මම you කියලා එවනවා ඔන්න යාළුවනේ දැන් මම මේකේ මේ how කියන මැසේජ් එක මෙතනින් අර මම රීඩ් කරන්න ඉස්සලා මෙතන ඩිලීට් කරනවා ඔන්න මම ඒ ෆෝන් එකේ everyone දාලා ඩිලීට් කරා ඉතින් ගිහලා බලමු මේකේ WhatsApp එකට මේකේ මැසේජ් ටික කොහොමද පෙන්නන්නේ කියලා ඔන්න මම මේ ෆෝන් එකේ මගේ ෆෝන් එකේ WhatsApp වලට යනවා ඔන්න යාළුවනේ මෙන්න මෙතන මැසේජ් තුනක් එවලා තියෙනවා තුනක් එවපු එකකින් මම මැසේජ් එක ඩිලීට් කරලා තියෙනවා දැන් අපි දන්නේ නැහැ අපි කියවන්න ඉස්සෙල්ලා මැසේජ් එක ඩිලීට් කරලා තියෙන්නේ අපි දැන් බලාගමු කොහොමද ඒක බලන්නේ කියලා ඔයා යන්න මේකෙන් අයින් වෙලා ඔයාගේ ඉස්සෙල්ලා ඔයා ඉන්ස්ටෝල් කරගත්තු ඇප් එකට ඔන්න මම මේ ඇප් එකට යනවා මෙතන chat bin කියලා එන්න එක ක්ලික් කරන්න යාළුවනේ ඔන්න යාළුවනේ මෙතන තියෙනවා මේ මම chat එක ෆෝන් එකේ මැසේජ් මේ chat එක ඔන්න මම ඒක ක්ලික් කරා මෙන්න යාළුවනේ බලන්න hello how are you how කියන එක මෙතන පෙන්නනවා මම ඩිලීට් කරපු මැසේජ් එක how කියලා මම ඩිලීට් කරේ ඒක මෙතන පෙන්නනවා යාළුවනේ ඔයාලටත් මේ වගේ ලේසියෙන් පහසුවෙන් එයා මැසේජ් එක නැත්තම් ඕනම කෙනෙක් ඒක මැසේජ් එකක් ඔයා බලනත් ඉස්සලා ඩිලීට් කරලා තියෙනවා නම් ඒක නැවත මේ ක්‍රමය හරහා බලා ගැනීමේ හැකියාව තියෙනවා ඔන්න යාළුවනේ ඔයාලට මම තුන්වෙනි ක්‍රමය කියලා දෙන්න හදන්නේ මේකත් ඔයාගේ WhatsApp පාවිච්චි කරන ඔයාලට ගොඩක් වැදගත් වෙයි මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඕන මගේ මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකට මම පින් කරලා තිනවා ඒ කමෙන්ට් එක පළවෙනි කමෙන්ට් එකට ගිහිල්ලා ඔයා ඒකේ දාලා තියෙන link එක හරහා ගිහිල්ලා මම මේ අද කියලා දෙන වීඩියෝ එකේ app එක download කරලා ඔයා ඒක ඔයාගේ ෆෝන් එකට install කරගන්න ඔන්න මම පළවෙනි link එකට දාලා තිනවා මේ app එකේ link එක එකෙන් ගිහිල්ලා ලේසියෙන් පහසුවෙන් ඔයා මේ app එක download කරගන්න ඔන්න යාළුවනේ ඊට පස්සේ ඔයා ඒ app එක open කරගන්න මමත් ඒ app එක open කරගන්නවා ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා මේකේ service running කියලා ඒක allow කරගන්න ඕන මම උනද ටික් එකක් දානවා ඒතකොට permission allow කරගන්න එනවා මේ permission එක allow කරගන්න මගේ යාළුවනේ ඕන ඊට පස්සේ මෙතන මේ app එක on කරගන්න තියෙනවා allow කරගන්න ඔන්න මම ඒක මෙතන ටික් කරලා allow කරගන්නවා ඊට පස්සේ යාළුවනේ ආපහු ඔයා back යන්න ඊට පස්සේ නැවතත් මෙන්න මෙතන තියෙනවා ඒ service running එක allow කරගන්න ඔන්න දැන් යාළුවනේ මේ app එකේ කරන්න ඕන ටික හදලා ඉවරයි ඊට පස්සේ යාළුවනේ ඔයාලා මම දැන් පෙන්නන්නම් ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ delete කරපු messages නැත්නම් ඔයාගේ එයා ඒවල delete කරපු message නැත්නම් එයා ඒවල ඔයා කියවන්න ඉස්සෙල්ලා delete කරපු messages සියල්ල මේක මේ හරහා බලා ගැනීමේ හැකියාව තියෙනවා ඔන්න දැන් ඔයාලට මම මගේ WhatsApp එකට යනවා මම WhatsApp එකට ඔන්න යාළුවනේ මම දැන් ඔයාලට message එක මගේ අනිත් ෆෝන් එකේ මැසේජ් එකක් එවනවා මේකට හායි කියලා. ඔන්න දැන් ඔයාලට පේනවා. ඔන්න මම මැසේජ් එකක් එවනවා. ඔන්න දැන් හායි කියලා මැසේජ් එක ආවා මගේ යාළුවනේ. දැන් ඔන්න මම මේ මැසේජ් එක කියෙව්වා. දැන් ඔන්න එයා මේ මැසේජ් එක ඩිලීට් කරනවා. ඔන්න එයා මේ මැසේජ් එක ඩිලීට් කරා everyone දාලා. ඔන්න යාළුවනේ දැන් මම app එකට ගිහලා පෙන්නන්න. ඔන්න මම app එකට යනවා. ඔන්න දැන් app එකේ පියනවා ඔයාලට යාළුවනේ ඒ ඩිලීට් කරපු මැසේජ් එක ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. තව දෙයක් කියන්නේ යාළුවනේ ඔන්න ඔයාලට ලේසියෙන් පහසුවෙන් එයා ඒ මැසේජ් එක ඔන්න මම දැන් පෙන්නන්නම් ඔයාලට මම ඩිලීට් කරලා ඔන්න මම එයාගේ මැසේජ් එක ඔන්න මම ඩිලීට් කරනවා. ඔන්න එයා මැසේජ් එකක් කිව්වා. ඔන්න එයාගේ මැසේජ් එක මම දැන් ඩිලීට් කරනවා. ඔන්න ඩිලීට් කරා. ඕන දැන් යාළුවනේ අපිට ගිහලා පෙන්නන්න මම ඔන්න අපිට ගියා ඔන්න යාළුවනේ ඔයාලට මේ මැසේජ් එක ඒත් පෙන්නුම් කරනවා ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක බලා ගැනීමේ හැකියාව තියෙනවා ඉතින් ඔයාලට ගොඩක් වීඩියෝ වටේ කියලා වීඩියෝ හොඳයි කියලා නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒ වගේම අතුරු බලන ෂෙයා කරන්න අමතක කරන්න එපා මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලේ තියෙන අතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා මගේ channel එකත් එකතු වෙන්න හරි යාළුවනේ ඔයාලට මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්
කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම මට අනිවාර්යයෙන්ම ඒකට රිප්ලයි කරනවා. ඔයා දන්නදී ඔයාලට නොතේරුණ දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් අහන්න මම ඔයාලට රිප්ලයි කරනවා. එහෙනම් මේ වගේ ඔයාලට වැදගත් අලුත් වීඩියෝ එකක් කරන් හිටිනකම්